ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා බිස්නස් ගුරු නාලිකාවත් එක්ක රැඳිලා ඉන්න ඕගොල්ලෝ සියලු දෙනාම. ඉතින් ඕගොල්ලන්ට ගොඩක් දවසකින් වීඩියෝ එකක් දාන්න කියලා හිතුණා. මොකද අපි වැඩ මේ දවස්වල ගොඩක් වැඩ රාජකාරී බහුල වෙලා තියෙන්නේ. වීඩියෝ එකක් ගේන්න පරක්කු ඒ නිසායි. ඉතින් අද අරගෙන ආවා ඕගොල්ලන්ට අයිස් පැකට් ස්වෑන් රැකියාව ගැන අලුත් තොරතුරු ටිකක්. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ස්කිප් කරන්න එපා. अनिवार्य वेदगत यालूंट बलाकर समहार विगोल्लंट मेक वेदगत नोवेन्न पुलवांग सहोदर कुट गमेकुट नैदयकुट वटिन्न पुलवांग लिंक कोर अनिवार्य शयाकर ओगोल्लंगे सोशल मीडिया वाले अनिवार्य ओगोल्लंगे फेज शयाकर सपोर्ट मेक लंका पुराटम गिनीोन सुवेंट्रकिया थिंग अतर अपे वीडियो बलना ගොඩක් ඉන්න ලංකාවේ පිටරට ජොබ් කරන අපේ ලංකාවේ සහෝදර සහෝදරියෝ ගොඩක් ඉන්නවා. ඉතින් ඇත්තටම ගොඩක් ස්තුතියි සීරු දෙනාටම අපේ වීඩියෝ බලලා අපි දිරිමත් කරනාට. ඉතින් අපේ බිස්නස් ගුරු channel එකේ බලාපොරොත්තුව ලංකාවේ කොහේ හෝ ලෝකේ කොහේ හෝ අපේ කෙනෙක් අපේ සිංහලයේ කොහේ හරි අස්සක් මුල්ලක් කොහේ හරි ගමන්නේ तमंगे कियला देयक करला पोलोवे पाय गहला केलिंग हिटगन्न तनट गेन्न तमा अपिट ओने एक तमाई अपे बिजनेस गुरु चैनल एके एकम परमार्थय इतिं एगन दन्न अय दन्नवा मोकद अपित एक्क रेंदिला इन्न अय दन्नवा अपि कोहोमद अपि एगोल्लन्ट सलकन्ने कोहोमद अपित एक्क एकतु वेला इन्न बोहो पिरिसक् इन्नवा इतिं පිටරට වැඩ කරන අපේ සහෝදර සහෝදරියෝ ගොඩක් අපිට කතා කරනවා. ඒගොල්ලෝ ඇත්තටම දුක් මහන්සියෙන් රටවල් වල ගිහිල්ලා ජොබ් කරලා එක එක ඇත්තටම කිව්වොත් අපි ලංකාවේ වගේ නෙමෙයි අපේ පවුල කෙනෙක්වත් සහෝදරයෙක් නෑදෑයෙක්වත් නැතුව පිටරට අන්ත අසරණ වෙලා තනියම ජොබ් කරලා කීයක් හරි හොයාගෙන එන්නේ තමන්ගේ කියලා දෙයක් ලංකාවේ කරලා ඔළුව කෙලින් තියාගෙන ඉඳයි. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි අපිට විදේශගත වෙලා ඉන්න අපේ සහෝදර සහෝදරියෝ ගොඩක් කතා කරනවා. ඇත්තටම විශ්වාසයෙන් එකතු වෙන්න අපිත් එක්ක අපි ඇත්තටම ඕගොල්ලන්ට හොඳ සුවන් රැකියාවක් අපි දන්න දෙයක් අනිවාර්යෙන්ම ඕගොල්ලන්ට ගොඩ යන වැඩක් කියලා දෙනවා අනිවාර්යෙන්ම. බය වෙන්න එපා, විශ්වාසයෙන් එකතු වෙන්න. මොකද අපිට මේකෙන් ඕගොල්ලන්ට බොරුවක් කරලා අපිට ලැබෙන දේකුත් නැහැ. ඉතින් ඇත්තටම මේ වගේ දෙයක් කරන්නේ ලංකාවේ පළවෙනි වතාවට. මොකද අපේ channel එකට ඇත්තටම කිව්වොත් ගොඩක් තර්ජන ඇවිල්ලා තියෙනවා. හේතුව දැන් මේවා කරන ඇත්තටම කිව්වොත් අයිස් පැකට් සුවන් රැකියාව, බීම කප් සුවන් රැකියාව, යෝගට්, මිශ්‍ර පළතුරු බීම වර්ග කරන අය ලංකාවේ ගොඩක් දෙනෙක් ඉන්නවා. මහා පරිමාණයෙන් කරන ආයතන තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් අපිට එහෙම අයත් කතා කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලොත් අපිට කතා කරලා ඇත්තටම හොඳ කියන අයත් ඉන්නවා. සමහර අය ඉන්නවා ඉතින් බයිනවා, බැලලා කමෙන්ට් දාන අයත් ඉන්නවා. මොකද ඇත්තට මේවා දන්න කෙනෙක් කවුරුත් දෙන්නේ නැහැ. මේවා මොකද රෙසිපියක් කියන්නේ. මේක ඇත්තටම ගොඩක් වටින දෙයක්. මොකද ඒක දන්න අය දන්නවා. මොකද දැන් හිතන්න මේක තේරෙන්නේ නැහැ සාමාන්‍ය නිකන් එහාටත් නැති මෙහාටත් නැති කෙනෙකුට මේක තේරෙන්නේ නැහැ. මේක ගැන ඇත්තටම මේක කැපවීමෙන් මේක බලන මිනිස්සුන්ට තේරෙයි මේකේ තියෙන වටිනාකම. මොකද මේවා ආවට ගියාට කරන්න බෑ. බිස්නස් එකක් කියන්නේ රිස්ක් එකක්. මොකද වගකීමක් ගන්න පුළුවන් අනිවාර්යෙන්. අභියෝගයක් ජය ගන්න පුළුවන් කොන්ද කෙලින් තියාගෙන දියුණු වෙන්න පුළුවන් මිනිස්සුන්ට අනිවාර්යෙන්. ඒක මොකද අනි සමහර අය ඉන්නවා නෙගටිව් කමෙන්ට් දානවා. ඒක අපිට ගැටලුවක් නෑ. ඉතින් අපි ඒගොල්ලන්ටත් කියන්නේ එකතැන පල්වෙවි ඉන්න එපා. තමන්ගේ කියලා දෙයක් එකතැන පල්වෙවි ඉන්න නැතුව තමන්ගේ කියලා දෙයක් කරන්න අටපහ ජොබ් වලට හුරු වෙන්න එපා. තමන්ගේ කියලා ස්වයං රැකියාවක් කරලා දියුණු කරගෙන තමන්ගේ කියලා ලොකු ආයතනයක් කරා යනකම් කරන්න කැපවීමෙන්. ඉතින් ඇත්තටම කවදාකවත් අටපහ ජොබ් කරලා දිනුනු උණු මිනිස්සෙක් මේ ලෝකේ කොහෙවත් නැහැ. ඇත්තටම මන් දන්න තරමින් නැහැ. ඕගොල්ලෝ සමහර විට දන්නවා. මොකද අටපහ ජොබ් කරලා දිනුනු වෙන්න බෑ. ඕගොල්ලෝ අනිවාර්යෙන් තමන්ගේ කියලා දෙයක් කරපු මිනිස්සෙක් තමයි කවදා හරි අනිවාර්යෙන්
දිනන්නේ මොකද අටපහ ජොබ් කරලා පඩියක් අරගෙන ඕගොල්ලන්ගේ අවශ්‍යතා ඉටු කරගත්තු ගමන් පඩිය ඉවරයි ඉතින් Tamange කියලා දෙයක් බිස්නස් එකක් ස්වයං රැකියාවක් කරොත් තමයි දියුණු වෙන්න පුළුවන් ඉතින් ඒක හොඳට හිතන්න සමහර ඔය නෙගටිව් කමෙන්ට් දාන මහත්තුරුන්ට විශේෂයෙන්ම කියන්නේ යාළුවෙක් ආශ්‍රය කරත් හොඳ අදහස් තියෙන හොඳ ධනාත්මක චින්තනයේ ධනාත්මක සිතුවිලි තියෙන යාළුවෙක් ආශ්‍රය කරන්න යාළුවා ආශ්‍රය කරන අය ඉන්නවනම් ඉතින් මොකද හැම වෙලේම හිතන්න පුරුදු වෙන්න ධනාත්මකව එතකොට වර්ධින්නේ කවදාක්වත් ඉතින් ඇත්තටම අපිට ඕන ඒ වගේ අය ඒ නෙගටිව් පැත්තට ඉන්න අයවත් හොඳ හොඳ පැත්තට අරගෙන හොඳ දෙයක් කරන්නයි ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ගොඩක් පිරිස 10000කට අධික පිරිස ඉතින් ඒගොල්ලොත් අපිත් එක්ක උදේ හවස කතා කරන මහත්තුරුත් ඉන්නවා ඉතින් සතියකට පාරක් මාසෙකට පාරක් අපිත් එක්ක කතා කරලා කොහොමද කියලා අහන මහත්තුරුත් ඉන්නවා ඉතින් ඇත්තටම එහෙම විශ්වාසකින් අපි මේ ගමන යන්නේ ඉතින් මූණක්වත් කටහඬක්වත් අහපු නැති අය ෆෝන් එකෙන්වත් කතා කරපු නැති අය කමෙන්ට් එකක් දාලා අහනවා කොහොමද ඔයාගේ සපදු ඉතින් ගොඩක් ස්තුතියි සියලු දෙනාටම ඉතින් ඇත්තටම අපි විශ්වාසෙන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ওই පිරිස අපිට ඇති මොකද ඉදිරියටත් අපි විශ්වාසෙන් ඒගොල්ලෝ එක්ක ඉදිරි ගමනක් යනවා හොඳ ගමනක් ඉතින් අපි කියන්නේ අපේ වීඩියෝ බලලා ඉන්නවනම් විශ්වාසෙන් එකතු වෙන්න අපිත් එක්ක ඉතින් ගොඩක් මහත්තුරුන්ට ඇත්තටම සමහර අය කතා කරලා කතා කරපු ගමන් ඉතින් මේ වටිනා ඇත්තට මේ වල රෙසිපි අහන්න එපා මොකද කතා කරපු ගමන් එහෙම රෙසිපියක් දෙන්න බෑ ඕගොල්ලෝ මේකේ තියෙන මූලික දේ හදාගෙන ඇවිල්ලා රෙසිපි අහන්න එතකොට කියලා දෙනවා මොකද මේ වලින් යැපෙන මිනිස්සු ඉන්නවා ලංකාව පුරාවටම ඒගොල්ලන්ට කරන අසාධාරණයක් අපි මේ YouTube එකේ වීඩියෝ එකක් හදලා දාලා රෙසිපියක් දාලා මේම කරලා දැම්මොත් ඕගොල්ලෝ ඒක එහෙම මෙහෙම ගහලා දාලා කරන්න ගත්තොත් ඇත්තටම කරන අසාධාරණයක් මේ වලින් යැපෙන මිනිස්සුන්ට ඉතින් ඒක ගැන ඉදිරියේදී අපි විස්තරාත්මකව ඕගොල්ලන්ට වීඩියෝ වලින් ගේන්න බලාපොරොත්තු වෙනවා ඉතින් අද වීඩියෝ එක දික් වෙනවා වැඩි කතා කරන්න බෑ මොකද ඉතින් අපිට ඇත්තටම කතා කරන බොහෝ පිරිසක් ඉන්නවා අපි පුළුවන් විදිහට ඔයගොල්ලන්ට කතා කරලා අපි ඔයගොල්ලන්ගේ තියෙන ගැටලු විසඳගෙන අපි ඉදිරියට පොඩියට සුවන් රැකියාවක් කරලා ටික ටික දියුණු කරගමු විශ්වාසයෙන් එකතු වෙන්න කියන ආරාධනාවත් එක්ක අද වීඩියෝ එක මෙච්චරයි අපි ගේන්න බලාපොරොත්තු වුණේ ඉතින් අපි ඉදිරි වීඩියෝ එකනුත් ඇත්තටම හොඳ වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම සුබ දවසක් කියන කියනවා.